ආයිබෝවන් කියලා පිළිගන්නවා SL සරා ටෙක් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝම. අද ඉතින් මම කතා කරන්න යන්නේ USB on the go. එහෙම නැත්නම් OTG ගැන. ඔයාලා දැන්ටමත් OTG ගැන ගොඩක් දේවල් දන්නවා ඇති. ඔයාලට OTG එකක් ගන්න පුළුවන් වයර් එකත් එක්ක නැත්නම් වයර් එකක් නැති එකක් වුණත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ඩබල් වයර් එකක් තියෙන එකත් ඔයාලට හොයා ගන්න පුළුවන්. මේකෙන් කරන්නේ USB port තියෙන ඕනෑම එකක් ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරන එක. ඒක පෙන් එකක් වෙන්න පුළුවන්, මවුස් එකක්, කීබෝඩ් එකක්, ඕනම දෙයක් වෙන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද පෙන් එකක් ඔයාගේ ෆෝන් එකට OTG එක හරහා සම්බන්ධ කරන්න කියලා. දැන් මග ළඟ තියෙන වයර් එකක් එක්ක තියෙන OTG එකක්. මේකේ එහා පැත්තේ තියෙනවා USB port එක, අනිත් පැත්තේ තියෙනවා ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන් පින් එක. මම දැන් මගේ පෙන් එක අරගෙන මේකේ USB port එකට ප්ලග් කරගන්නවා. ප්ලග් කරගෙන ඉවරලා මේකේ ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන් පින් එකක් තියෙනවා. ඒ පින් එක මම මගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්නවා. මේකෙන් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ තියෙන කිසිම දෙයකට හානියක් වෙන්නේ නැහැ. ඔයාගේ පෙන් එකටත් හානියක් වෙන්නේ නැහැ. ඔයාගේ පෙන් එකෙන් ෆෝන් එකට data යන එක විතරයි වෙන්නේ. ඔයාගේ පෙන් එකේ තියෙන audio, video, photo ඕනම දෙයක් ඔයාගේ දැන් ෆෝන් එකෙන් බලන්න බලන්න දැන් ඔයා ෆෝන් එකේ file manager open කරගන්න. ඒකෙන් ගිහිල්ලා අතට ඔයාලට මෙතන පෙන්නනවා ඔයාගේ පෙන් එක මේකට කනෙක්ට් වෙලා තියෙන්නේ කියලා. මගේ GB 3යි ගාණක් කියලා පෙන්නනවා. මගේ 4GB එකක්. ඒක දැන් audio, video, photos වගේ දේවල් තියෙනවා. අපි දැන් බලමු මේකේ audio පෙන්නනවාද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පෙන් එකේ තියෙන music ටිකක් දැන් මෙතන තියෙනවා. ඔයාලට මේ music ඕනනම් ඔයාගේ ෆෝන් එකෙන් play කරන්න පුළුවන් පෙන් එකේ තිබුණාට ඔයාලට තව මේකේ පෙන් එකේ තියෙන ඒවා delete කරන්න පුළුවන්. අපෝ පෙන් එකට දාන්නත් පුළුවන්. ඔයාලට එතකොට ෆෝන් එකේ backup එකක් වුණත් පෙන් එකට දාන්න පුළුවන්. ඒ වගේම දැන් බලමු අපි කරේ picture කොහොමද පෙන්වන්නේ කියලා. දුක දැන් මම download කරගත්ත pictures වගේක් තියෙනවා. ඒක දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට මේකෙන් ඔයාලට ෆෝන් එකේ තියෙන ඕන දෙයක් පෙන් එකට දාන්න පුළුවන්. පෙන් එකේ තියෙන ඕන දෙයක් ෆෝන් එකට දා ගන්න පුළුවන්. ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අපි දැන් බලමු කොහොමද මවුස් එකක් OTG එක හරහා ෆෝන් එකට කනෙක්ට් කරගන්නේ කියලා. මවුස් එකක් කනෙක්ට් කරගන්න එකේ ප්‍රයෝජනය තමයි ඉතින් ඔයාගේ ෆෝන් එකේ පෙර වෙලාවත් ටච් එක එහෙම ගියොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාලට ඕන contact number ඔයාගේ ඕන details එහෙම තියෙනවා නම් mouse එක connect කරලා ගන්න. ඔයාගේ ෆෝන් එකේ touch එක ගියා කියලා කිසිම හානියක් වෙන්නේ නැහැ ඇතුළට. ඒ කියන්නේ ඇතුළේ තියෙන ಜಾති safe තියෙනවා. ඒකින්ද ඔයාලට mouse එක connect කරලා ගන්න පුළුවන්. දැන් මම ඉස්සෙල්ලා වගේම mouse එක connect කරගත්තා OTG එක හරහා ෆෝන් එකට. දැන් ෆෝන් එකට මෙතන pin එක connect කරගත්ත ගමන්ම ඔයාලට මෙතන mouse එකේ ලයිට් එක පත් වෙනවා. mouse එකේ ලයිට් එක පත් වෙනවා කියන්නේ mouse එක වැඩ. ඔයාලට පුළුවන් දැන් mouse එකෙන් ක්ලික් කරලා වගේ ෆෝන් එකේ ඇතුලේ තියෙන જાතිය ඔක්කොම කන්ට්‍රෝල් කරන්න. ඔයාලට ෆෝන් එකේ ටච් කරලත් දැන් mouse එක කනෙක්ට් කරලා තියෙද්දිම ෆෝන් එක ටච් කරලත් වැඩ කරන්න පුළුවන්. ඕන් දැන් ඔයාලට පේනවා මෙතන රතු පාටටපත් වුණා. මම දැන් මේක ෆෝන් එකට තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ ළඟ USB keyboard එක ගන්න නැහැ. නැත්නම් මම ඔයාලට keyboard එක කනෙක්ට් කරලා පෙන්නනවා. දැන් අපි බලමු ෆෝන් එකේ කොහොමද mouse එක පෙන්වන්නේ කියලා. ඔයාලට mouse එක කනෙක්ට් කරගත්තාම මේ වගේ
කම්පියුටර් එකේ පෙනෙනා වගේම ඊතලයක් මෙතන පෙන්නනවා. ඔයාලට මවුස් එක යාම යා කරලා ඊතලේ ඕන දිහට අරන් යන්න පුළුවන්. අපි බලමු දැන් මොනවා හරි මෙතෙන් ක්ලික් කරලා කොහොමද වැඩ කරන්න කියලා. අපි දැන් මගේ ෆෝන් එකේ ඩේටා ඔන් කරගන්න යන්නේ. මවුස් එක ක්ලික් කරලා පල්ලෙහාට ඇද්දාම මෙතන උඩ අපේ බාර් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මවුස් එක ක්ලික් කරගෙන මෙහාට මෙහාට කරපුවාම ඔයාලට පුළුවන් ඒක එහාම යා කරන්න. දැන් ඔයාලට මේක උඩට වගේ ඇප් ටිකත් මම යවලා බලා ගන්න පුළුවන්. අපි දැන් අපේ ෆෝන් එකේ ඩේටා ඔන් කරලා බලමු වීඩියෝ එකක් ප්ලේ කරන්න පුළුවන් වේද කියලා මවුස් එකකින් ක්ලික් කරලා මම දැන් ඩේටා ඔන් කරලා යනවා YouTube එකට. අපි බලමු YouTube එකට ගිහිල්ලා YouTube එකේ මොකක් හරි වීඩියෝ එකක් ප්ලේ කරවන්න පුළුවන්ද ඒ වගේම ස්කිප් කරන්න පුළුවන්ද කියලා. ඕන දැන් මම මගේ channel එකට යනවා. ඔයාලා මතකද මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. දැන් මම මගේ channel එකට ගිහිල්ලා මගේ channel එකේ වීඩියෝ එකක් තෝරගෙන මම ප්ලේ කරනවා. ඔයාලා බලාගන්න බලන්න මම දැන් එක වීඩියෝ එක උඩ ක්ලික් කරපුවාම ඕපන් වුණා වීඩියෝ එක. අපිට දැන් ෆෝන් එකේ වගේම ඩබල් ක්ලික් කරලා ඉවරලා වීඩියෝ එක තප්පර 10ක් ඉස්සරහට ස්කිප් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට දැන් ගොඩක් ඉස්සරහට ස්කිප් කරන්න ඕන නම් මෙතන අපේ ෆෝන් එකේ වගේම මෙතන මේක ඉර දිගේ ඉස්සරහට ඇදලා ස්කිප් කරගන්න පුළුවන්. ඔයාලට ටච් කරලා කරන හැම වැඩම ඔයාලට මවුස් එකෙන් කරගන්න පුළුවන්. ඔයාලට ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් වගේ කරනවා නම් ඔයාලට ගොඩක් ලේසි මවුස් එකෙන් එඩිට් කරගන්න. කීබෝඩ් එක අකුරු පොඩි වගේම තමයි ඉතින් වෙන අකුරු වදින්න පුළුවන්, වෙන නම්බර් වදින්න පුළුවන්. ඒතකොට ඔයාලට මවුස් එකෙන් ඒක හරියටම ක්ලික් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට USB පෝට් එකක් තියෙන කීබෝඩ් එකක් පාවිච්චි කරගන්න පුළුවන්. මගේ ළඟ කීබෝඩ් එකක් නැහැ. ඉතින් මම ඒකින්ද ඔයාලට ඒක පෙන්වන්න වෙන්නේ නැහැ. ඔයාලට ලේසි ඉතින් USB කීබෝඩ් එකක් තියෙනවා නම් ඔයාලට දිග මැසේජ් එකක් වුණත් ලොකු ඩොකියුමන්ට් එකක් ටයිප් කරන්න උනත් ෆෝන් එකෙන් ටයිප් කරගන්න ලේසි ඉතින්. අද ඉතින් මම ඔයාලට අරන් ආවේ OTG එකෙන් කරන්න පුළුවන් පොඩි පොඩි වැඩ ගැන. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේකේ අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා මම ඉල්ලනවා. ඒ වගේම ඉස්සරහා තියෙන bell icon එක click කරලා මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මගේ වීඩියෝ එක බලන් හිටිය ඔයාලට ස්තුතියි. අනිවාර්යයෙන්ම subscribe කරන්න. Thank you.